Excuse me ඔව්. සර්, මේ ලකිඳු සර් නේද? ඔව්. බයොලොජි පන්ති කරන්නේ? ඔව්. දුව කවුද? මම සර්ගේ YouTube videos ඔක්කොම වගේ බැලුවා. සර්ගේ පේපර් ඩිස්කෂන් එහෙම නියමයි සර්. දිගටම කරගෙන යන්න. Thank you දුවේ. කොහොමත් 26ටත් ලොකු ප්ලෑන් එකක් ගහලා තියෙනවා. සර් මගේ මල්ලි මේ පාර තමයි O level කරේ. සර් මේ පැත්තෙමද ක්ලාස් කරන්නේ? පුතේ මම රොටරි නුගේගොඩ සිසිර පිළියන්දල මහරගම ඕසිස් කියන ඉන්ස්ටිටියුට් වල තමයි දැනට ක්ලාස් කරන්නේ. අයියෝ සර්. ගම්පහ කරන්නේ නැද්ද? දුරයිනේ සර්. ඉතින් මල්ලි ඔන්ලයින් එවන්න පුළුවන්. ඔව් සර්. මං මල්ලි ඔන්ලයින් ජොයින් කරන්න. ඔව් ඉතින් ලොකු දෙයක් කරගන්න පුළුවන්. එවන්න කොල්ලව. මෙහෙට නෙමෙයි අපි එහා පැත්තේ මෙඩිකල් ෆැකල්ටි එකට යමු කොල්ලව. ෂුවර් සර්. සර් මට පුළුවන් නම් 2028 ටයිම් ටේබල් එක දෙන්න පුළුවන්ද? ඉතින් YouTube එකේ දාලා තියෙනවා පුතේ. ඒක බලන්න පුළුවන්. ආ ඕකේ සර්. Thank you. හරි පුතේ..